මිනාසන් කොන්නිචිවා. ඔන්න ඔයාලා හැමෝම අහ අහා හිටපු JLPT N3 class එක මං මේ අවුරුද්දේ ස්ටාර්ට් කරනවා. මේ අවුරුද්දේ JLPT ඒ කියන්නේ 2026 ජූලි මාසයට අදාළව JLPT N3 එකට ක්ලාසස් පටන් ගන්නවා පෙබරවාරි මාසේ මුල. ඔයාලා ක්ලාස් එකට සම්බන්ධ වෙන්න කැමැත්තෙන් ඉන්නවා නම්, ඒ කියන්නේ මේ වෙනකොට JLPT N4 syllabus එක ඉවර කරලා, එහෙමත් නැත්නම් JLPT N4 syllabus එක ඉවර කරලා එක්සෑම් ලියලා ඉන්න ළමයෙක් නම්, ස්ටුඩන්ට් කෙනෙක් නම් ඔයාට පුළුවන් N3 class එකත් එක්ක සම්බන්ධ වෙන්න. මේකට එක්සෑම් එක N4 කියලා කියන එක්සෑම් එක ලියලා තියෙන්නම අවශ්‍ය නැහැ. ඔයා සිලබස් එක ඉගෙනගෙන තියෙනවා නම් JLPT N3 කියලා කියන ක්ලාස් එකට ඔයාට ජොයින් වෙන්න පුළුවන්. පෙබරවාරි මාසේ මුල් සතියේ JLPT N3 class එක පටන් ගන්නවා. ඔයාලා ක්ලාස් එකට සම්බන්ධ වෙන්න කැමති නම් මං මේ උඩින් පෙන්නන QR code එක ස්කෑන් කරලා ගෲප් එකට ජොයින් වෙන්න. ගෲප් එකට සියලුම විස්තර දැනුවත් කරනවා. ඔයාලට ඒ හරහා ගෲප් එකේ තියෙන විස්තර හරහා ඔයාලට JLPT N3 කියලා කියන ක්ලාස් එකට ජොයින් වෙන්න පුළුවන්. කවුරු හරි දරුවෙක් මේ වෙනකොට N4 exam එක ලියලා, එහෙම නැත්නම් N4 syllabus එක හදාරලා N3 කියලා කියන එක්සෑම් එක ලියන්න බලාපොරොත්තුවෙන් ඉන්නවා නම්, ජුලයි මාසේ 2026 ජුලයි මාසේ එක්සෑම් ලියන්න බලාපොරොත්තුවෙන් ඉන්නවා නම් ඔන්න ඔයාට පුළුවන් මේ ක්ලාස් එකට සම්බන්ධ වෙන්න. N3 අලුත්ම ක්ලාස් එක පෙබරවාරි මාසේ අලුතෙන්ම පටන් ගන්නවා.